අයබෝවන් ඕගොල්ලෝ හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා අපේ රසකෑම YouTube channel එකට. අද මම ඕගොල්ලන්ට පෙන්නන්නේ මම කොහොමද ගෙදර ඕට් කැඳ එකක් හදාගන්නේ කියලා. ඕගොල්ලෝ හැමෝම දන්නවා මම ගිය සැරේ ඕගොල්ලන්ට ඕට් වලින් ටෝස් එකක් හදාගන්න විදිය ඉදිරිපත් කරා. ඒ වගේම ඕට් කියන්නේ ගොඩක් උණ කෑමක්. විවිධ වර්ගයේ කෑම වර්ග අපිට හදාගන්න පුළුවන් ඕට් වලින්. ඒක නිසා මම කල්පනා කරා මේ අපි කොහොමද සැහැල්ලු රාත්‍රී ආහාරයක විතර ඕට් කැඳ එකක් හදාගන්නේ කියලා. මේක විශේෂයෙන් මම හදන්නේ මගේ පුංචි බබාට. මේක මම රෙකමන්ඩ් කරනවා අවුරුදු එකමාරකින් පස්සේ එකමාරට වඩා වැඩි බබාලට මේ දෙන්න පුළුවන් කැඳ එකක්. රාත්‍රී ආහාරයක් විදිහට මේක දෙන්න පුළුවන්. ගොඩක් ෆයිබර් තියෙන ඕට් වල. මේකට අපි පාවිච්චි කරන්නේ ඕට්. මෙතන ඕට් කොප්ප භාගයක් තියෙනවා. ඒ වගේම පොල් කිරි මං සපයගෙන තියෙනවා. පොල් කිරි කෝප්ප භාගයකට පොඩ්ඩක් වැඩියෙන් මෙතන තියෙනවා. ඒ වගේම ඇත්තට මේ තමයි ප්‍රධාන ඉන්ග්‍රීඩියන්ට් දෙක. ඊට පස්සේ මම මේ වතුර කෝප්පයක් මෙතන සපයගෙන තියෙනවා. ඒ වගේම ලුණු ස්වල්පයක්. ලුණු නම් ගොඩක් පොඩ්ඩක් දාපුවම ඇති ලුණු රස හොඳට දැනෙනවා. ලුණු පොඩ්ඩක් දාපුවම මේකට. ඒ වලින්ම මම කරන්නේ මේ මගේ ලිප ඔන් කරනවා. ලොම් කරලා පොට්ටක් ගින්දර වැඩි ප්‍රමාණයක් තියාගෙන මම මේකට දානවා මගේ ඕට් කෝප්ප භාගය. ඊට පස්සේ අපි කරන්නේ මේකට අපේ ඕට් මේ වතුර කෝප්පය දානවා. දැන් අපි මේක සාමාන්‍යයෙන් මේකේ ඕට් වල එන මේ කැඳක් වගේ එනවා මේ ඕට් වල දියරයක් වගේ පොඩ්ඩක් ඝනකම ඒක එනකම් මේක මේ ඕට් ඇටේ සොෆ්ට් වෙනකම් මේක උයා ගන්න ඕන. දැන් ඔයාලා පොඩ්ඩක් ඕට් කැඳ එක බලන්න. ඒකේ ඕට් ටිකේ උයලා තියෙන්නේ. හරි දැන් අපි විනාඩි 5ක් විතර මේක මදගින්නේ ඉවුවා. දැන් මේක තමයි මගේ ඕට් කැඳ එකේ මේ ඕට් දැම්මට පස්සේ වතුරෙන් රත් කරාට පස්සේ එන පදම මේ පේනව නේද? ඔක්කොම ඕට් ඇට ටික ඔක්කොම සොෆ්ට් වෙලා තියෙන්නේ. දැන් මම මේකට පොල් කිරි ටික එකතු කරනවා. පොල් කිරි සහ ලුණු එකතු කරනවා. ඒ වගේම ලුණු ස්වල්පයක්. පොල් කිරි දාපුවාට පස්සේ මේක මේ බුබුලු දානවාදී ඉදෙද්දි අපි මේක බා ගන්න පුළුවන්. මම ඔයාලට දාලා පෙන්නන්නම් මේක. මේක ඕට් කෝප්පයකින් එක්කෙනෙකුට හදාගන්න පුළුවන්. ඕට් කොප්ප භාගයකින් මේ හැදුවේ. ඕට් කොප්ප භාගයකින් සාමාන්‍යයෙන් එක්කෙනෙකුට කන්න විදිහට හදාගන්න පුළුවන්. හැබැයි පොඩි බබෙක් කනවා නම් මෙච්චර කැවෙන්නේ නැහැ. මේකෙන් භාගයක් විතර තමයි කැවෙන්නේ. හැබැයි වැඩි හිටියෙකුට දෙනවා නම් එක කොප්පයක් හදාගන්න පුළුවන්. මම හිතනවා ඔයගොල්ලෝ මේක මේ හදලා රස විඳී කියලා. ගොඩක් මම උත්සාහ කරනවා මගේ channel එකේ ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන ගොඩක් මේ සෞඛ්‍ය සම්පන්න කැම ආහාර අපිට ඉදිනදා හදාගන්න පුළුවන්. මම හිතනවා ඔයගොල්ලෝ මගේ රෙසිපි වලට මේ රෙසිපිය හදන්න උත්සාහ කරලා රස විඳී කියලා. ඒ වගේම ඔයගොල්ලෝට ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ channel එකට subscribe කරන්න. ඔයගොල්ලන්ට බොහොම ස්තුතියි. නැවතත් මම අලුත් රෙසිපියක් කරන් ඔයගොල්ලෝ හමුවට එන්නම්. අයබෝවන්.